මේ ක්ලාස් එකේ ඉන්න කිහිප දෙනෙක් දවස් කිහිපයක්ම මැසේජස් එව්වා මම දැක්කා සර් බබාලත් එක්ක බබත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්න අවශ්‍ය වෙන වාක්‍ය ටික වාක්‍ය කොටස් ටිකක් අපිට කියලා දෙන්න කියලා. දැන් ඔන්න අද තමා මට ටයිම් එකක් ලැබුණේ ලෙසන් එක ඉවර කරලා පොඩි කාලයක් ලැබුණානේ අද. නේද? අද ලෙසන් එක ඉවරයි. ඒ නිසා මම මේ ඊතුරු විනාඩි කිහිපයේ වාක්‍ය කොටස් ටිකක් ඔබට කියලා දෙන්නම්. හරි. දැන් බබාලා නැති අය කලබල වෙන්න එපා. අපිට වැඩක් නැහැ මේවා කියලා. නේද? දැන් අද නැති වුණාට අනාගතේ ඔබට ඉන්නත් පුළුවන් නේ. මේ අවුරුදු 15 16 බබාලා ඉන්නවනේ ක්ලාස් එකේ නේද? අවුරුදු 14 15 ළමයි ඉන්නවනේ. එයාලා දැන් ක්ලාස් එකෙන් ලීව් වෙන්න එපා. මොකද ඔයාලටත් වැදගත් දේවල් මෙතන කියවෙයි පුතේ. ඒ නිසා ඔයත් මේවා අහගෙන ඉන්න. හරි. හොඳයි. වාක්‍ය ටිකට යන්න කලින් මම ඔයාලට මතක් කරනවා මේ හොඳට මතක තියාගන්න දරුවෝ කතා කරන්නේ ඇහෙන දේවල්. දරුවෝ කතා කරන්නේ ඇහෙන දේවල්. එතකොට ඔබත් ඉංග්‍රීසියෙන් කතා කරන්න try එකක් දෙන්න ඕන. මහා ලොකු වාක්‍ය කියන්න ඕනේ නැහැ දරුවෝ ඉස්සරහා. පොඩි පොඩි වාක්‍ය ඔබ කියන්න උත්සාහ කරන්න ඕන මේ දන්න දේවල්. දැන් සරලව ගත්තොත් දැන් අම්මා කියලා කතා කරපුවාම බබා ඔයාට ඔයා සිංහලෙන් මම කුස්සියේ මම කාමරේ කීවොත් ළමයා කවදාවත් ඉංග්‍රීසි උරු වෙන්නේ නැහැ. ළමයාට ඇහෙන්නේ නැහැ ඉංග්‍රීසි. නේද? දරුවා අම්මා හරි තාත්තා හරි කීවොත් ඔබ ඉන්න තැන ඉංග්‍රීසියෙන් කියන්නේ. I'm in the kitchen. මම කුස්සියේ. I am තමා කෙටි කරේ නේද? I am in the kitchen. දැන් ඔයා I'm කියපුවාම දරුවත් ඒ කෙටි භාවිතයට හුරු වෙනවා. මම කාමරේ I'm in the room. මම කාමරේ. ඒ විදිහට ඔබ කියන්නේ. තාත්තා කියලා ඔයාට කතා කරොත් ඔයා මොනවා හරි කරමින් නම් ඉන්නේ ඔයා කියන්නේ. I'm watching TV. මම TV බල බල ඉන්නේ. I'm watering the plants. මම පැලවලට වතුර දදා ඉන්නේ. I'm cleaning the room. මම කාමරේ ක්ලීන් කර කර ඉන්නේ. ඒ විදිහට කියන්න. ඊට පස්සේ දරුවොත් ඒවම තමා කියන්නේ. දැන් ඔයා බබා where are you කියලා අහපුවාම ඔයා කොහෙද ඉන්නේ කියලා අහපුවාම එතකොට බබා කියනවා එතකොට දරුවා කියනවා අර ඔයා කියපුවාම කාමරේ ඉඳලා කෑ ගහයි I'm in the room කියලා. එහෙම නැත්නම් I'm watching TV. මම TV බලනවා කියලා එයත් කියයි. ඒ නිසා මතක තියාගන්න ඇහෙන දේ තමා කියන්නේ. ඒතර ලොකු වාක්‍ය කියන්න ඕනේ පොඩි පොඩි තැන් වලින් ඔබ පටන් ගන්න. දැන් අවදි වෙන්න කියලා කොහොමද දරුවට කියන්නේ? බබාට කියන්නේ අවදි වෙන්න wake up. wake up. අවදි වෙලා ඉන්න ළමයාට ඇඳෙන් නැගිටින්න කියලා කොහොමද කියන්නේ? get up. හරි මතක තියාගන්න පොඩි වෙනසක් තියෙනවා. බබා නිදාගෙන ඉන්නවා නම් wake up කියන්නේ අවදි වෙන්න කියන්නේ. wake up. එහෙම නැත්නම් ලස්සනට මෙහෙම කියන්න පුළුවන් it's time to wake up. it's time to wake up. අවදි වෙන්න වෙලාව හරි. right? දැන් අවදි වෙලා නම් ඉන්නේ ඔබට කියන්න පුළුවන් get up. නැගිටින්න ඇඳෙන් නැගිටින්න. it's time to get up. right? දැන් නැගිටින්න බැරි බබෙකුට ඕක කියන්න එපා. හොඳේ. කොහොමද කියන්නේ? ඔයාගේ දත් මදින්න. මම වේගෙන් කියාගෙන යන්නම්. brush your teeth. brush your teeth. ඔයාගේ දත් මදින්න. brush your teeth. ඔයාට චූබරයිද කියලා අහන්නේ කොහොමද? දැන් අපි දරුවන්ගෙන් අහනවානේ. මේවා ලැජ්ජ වෙන්න දේවල් නෙවෙයිනේ. ඔයාට චූබරයිද? do you want to pee? do you want to pee? ඒ විදිහට තමයි අහන්නේ. හොඳට මතක තියාගන්න. දැන් බබා අඬ ඉන්නවා නම් ඇයියෝ අඬන්නේ? why are you crying? why are you crying? ඒ විදිහට අහන්න පුළුවන්. why are you crying? ඒ විදිහට අහන්න පුළුවන්. හරි. ඊට පස්සේ කොහොමද අහන්නේ? ඔයා කොහෙද ඉන්නේ? ඔයා කොහෙද ඉන්නේ? බබා ඔයා කොහෙද ඉන්නේ? බබා where are you? where are you? ඔයා කොහෙද ඉන්නේ? පොඩි කාලේ ඉඳන් දරුවොත් එක්ක මේ විදිහට කතා කරන්න try කරන්න. ඔයාට මහා ලොකු දැනුමක් ඉංග්‍රීසි භාෂාවේ ඔක්කොම දැනගන්න අවශ්‍ය නැහැ දරුවොත් එක්ක කතා කරන්න. ඒ අදාළ ටික ඔයා හුරු වෙලා අදාළ වාක්‍ය ටිකට ඔයා හුරු වෙලා දරුවට ඉංග්‍රීසි ටික දෙන්න, බේසික් ටික දෙන්න. එතකොට දරුවෝ નિરાයාසයෙන් ගොඩ නැගිලා එනවා. හරි. බේසික් ටික දුන්නට පස්සේ එයාලා අල්ලගෙන යනවා. හරි. ඔයා මේ ඉංග්‍රීසි භාෂාවේ සියලුම දේවල් දැනගන්න ඕනේ නැහැ දරුවෙක් එක්ක කතා කරන්න. ඔය දන්න දැනුවත් ඇති. ඒක හරියට තව පොලිෂ් කරගන්න. හොඳයි. කොහොමද කියන්නේ මේ
ඒක කරන්න එපා. මොනවා හරි නරක වැඩක් කරනකොට අපි කියනවනේ ඒක කරන්න එපා. Don't do that. Don't do that. ඒක කරන්න එපා. Right? කොහොමද කියන්නේ මේ අපි කියනවනේ එයාට බයි කියන්න. එහෙම නැත්නම් අපි කියමු අංකල්ට බයි කියන්න. අංකල්ට බයි කියන්න. Say bye to uncle. Say bye to uncle. අංකල්ට බයි කියන්න. අංකල්ට sorry කියන්න. කොහොමද කියන්නේ? Say sorry to uncle. එයාට sorry කියන්න. Say sorry to him. ඒ විදිහට කියන්න පුළුවන්. right. ඊට පස්සේ අපි කොහොමද කියන්නේ? ඔයාට සෙල්ලම් කරන්න ඕනද කියලා කොහොමද ප්‍රශ්නයක් අහන්නේ? ඔයාට සෙල්ලම් කරන්න ඕනද? Do you want to play? Do you want to play? ඔයාට සෙල්ලම් කරන්න ඕනද? එහෙම අහන්න පුළුවන්. එළියට ගිහිල්ලා සෙල්ලම් කරන්න කියලා කොහොමද කියන්නේ? එළියට ගිහිල්ලා සෙල්ලම් කරන්න. Go outside and play. Go outside and play. මතක තියාගන්න. දැන් මෙන්න මේ වගේ දෙයක් කියනකොට මතක තියාගන්න දැන් ඔයා චොක්ලට් වලට කැමතිද කියලා අහන්නේ do you like chocolate නේ. ඒ ප්‍රශ්නේ අහන්න කලින් ඔයා I like chocolate. I like chocolate. මම චොක්ලට් වලට කැමතියි. Do you like? එහෙම නැත්නම් do you like chocolate? ඔයා චොක්ලට් වලට කැමතිද කියලා ඊට පස්සේ අහන්න. right? ඉස්සෙල්ලා ඔයා I like chocolate කියලා ඉන්න. මම මේ මූලික දේවල් දරුවාට තාම ලැබිලා නැත්නම් ඒ විදිහට ඔබ ආරම්භයක් ලබලා දෙන්න. right? I like apples. මම apple වලට කැමතියි. Do you like apples? එතකොට එයා කියනවා yes I like apples කියලා. right? ඔයා කලින් කියපු එක එයා කියනවා. ඇහුනොත් තමයි කියන්නේ. ඇහුනොත් තමයි එයාට කියන්න පුළුවන් වෙන්නේ. හොඳයි. ඊට පස්සේ කොහොමද කියන්නේ? ඉක්මන් කරන්න කියලා. අපි කියනවානේ ඉක්මන් කරන්න. hurry up. ඒක නම් දන්නව ඔබ නේද? hurry up. ඉක්මන් කරන්න. ඔයා පරක්කු වෙනවා. ඔයා පරක්කු වෙනවා. කොහොමද කියන්නේ බබාට? ඔයා පරක්කු වෙනවා. You are getting late. You are getting late. ඔයා පරක්කු වෙනවා. ඊට පස්සේ ඔයාගේ සපත්තු දාගන්න. Put on your shoes. Put on කියන්නේ දාගන්න. Put on your shoes. ඔයාගේ සපත්තු දාගන්න. ඊට පස්සේ තව මොනවද මම මේ මතක් කර ඔබට කියන්නේ. ඉක්මනට එන්න. ඉක්මනට එන්න. කොහොමද කියන්නේ? Come quickly. Come quickly. ඉක්මනට එන්න. ඊට පස්සේ ඉක්මනට ඒක ඉවර කරන්න. ඉක්මනට ඒක ඉවර කරන්න. Finish it quickly. Finish it quickly. ඉක්මනට ඒක ඉවර කරන්න. දැන් දරුවෙක් වේගෙන් කනවා නම් කොහොමද කියන්නේ මේ හිමිහිට කන්න. හිමිහිට කන්න කියලා. කොහොමද කියන්නේ? Eat slowly. දැන් මේවා මහලුකුවට ඉංග්‍රීසි දැනගන්න ඕනේ නෑ නේද? පොඩි දේවල් ඔබ මතක තියාගෙන දරුවත් එක්ක බබත් එක්ක භාවිත කරන්න. Eat slowly. හිමිහිට කන්න. නේද? ඊට පස්සේ ඒකම ඔයාලට කියන්න පුළුවන් මේ බත් බිම හලන්න එපා. Don't drop rice. Don't drop rice. බිම දාන්න එපා බත්. ඔය විදිහට. හරි මතක තියාගන්න හරිම ලේසි. හරි තව එකක් දෙකක් විතරක් මම කියලා දෙන්නම්. අම්මා ළඟට යන්න. අම්මා ළඟට යන්න. කොහොමද කියන්නේ? Go to අම්මා. right නැත්නම් go to mom. අම්මා ළඟට යන්න. තාත්තා ළඟට යන්න. Go to තාත්තා. නැත්නම් go to dad. තාත්තා ළඟට යන්න. ඇඳට යන්න. Go to bed. ඇඳට යන්න. Go to bed. ඒ විදිහට කියන්න පුළුවන්. එතකොට මේ ඔය වගේ දේවල් ඔබ නිතර භාවිත කරන්න. එතකොට දරුවාගේ කන හුරු වෙනවා. දරුවා දන්නවා මේ කියන්නේ මෙන්න මේ දේ කියලා. right? ඒ වගේම අර මම කලින් කිව්වා වගේ ඔබත් පොඩි දේවල් භාවිත කරන්න. I'm in the room, I'm in the kitchen, I'm cooking rice. දරුවට ඇහෙන්න කියන්න. ඒ වගේ වාක්‍ය කියන්න. හොඳයි මේ ලැබුණු පොඩි කාලේ ඔබට මේ වාක්‍ය ටික දුන්නේ කීප දෙනෙක් මැසේජස් ටිකක් කියවලා තිබුණා මේ වගේ වාක්‍ය දෙන්න කියලා. හරි. වෙලාවක් ලැබුණාම තව වාක්‍ය ටිකක් මේ වගේ දෙන්න. හොඳේ. මේ ටික හොඳට බලාගෙන මේ දරුවත් එක්ක කතා කරන්න අදම පටන් ගන්න එහෙනම්.